ලස්සන කොමිසමකට. කමාන්ඩෝ කෙනෙක් වෙනවා. ඩ්‍රයිවර් කෙනෙක් වගේ තමයි. හරි. කොන්දොස්තර කෙනෙක්. රට නගරය ආරක්ෂා කරන්න. අපි අද යාළුවෝ අහලා බලමු. ඩොක්ටර් කෙනෙක් වෙන්න බැරි වුණා නම් ඔයාලා මොනවද කරන්න කියලා. ඩොක්ටර් කෙනෙක් වෙන්න බැරි වුණා නම් ඔයා මොනවද කරන්නේ? ඔව්, සයන්ටිස්ට් කෙනෙක් වෙන්න. ඔව්. ඩොක්ටර් කෙනෙක් වෙන්න බැරි වුණා නම් ඔයාලා මොනවද කරන්නේ? මං IT field එකේ. හරි. ඔයා මොනවද කරන්නේ? රෑට නගරය ආරක්ෂා කරන්න යනවා. එහෙම ස්පයිඩර් මෑන් වගේ. ස්පයිඩර් මෑන්. ඔයා මොනවද මං කරන්නේ? හොර උදව් කරන් ගෙදර වෙලා ඉන්නවා. ඔව් හරි. ඔයා? බිස්නස් එකක් පටන් ගන්න. ඔව්. මං රහස් විමර්ශන කොමිසමකට යනවා. ඔව්. මානසික? මං කොන්දොස්තර කෙනෙක්. ඩොක්ටර් කෙනෙක් වෙන්න බැරි වුණා නම් මොකද කරන්නේ? කමාන්ඩෝ කෙනෙක් වෙනවා. Emotional. Janitha ඔයා මොනවද කරන්නේ? මොකද්ද? ඩොක්ටර් කෙනෙක් වෙන්න බැරි වුණා නම්. ඩොක්ටර් කෙනෙක් වෙන්න බැරි වුණා නම් තාම හිතලා නම් නෑ. ඩ්‍රයිවර් කෙනෙක් වගේ තමයි. හරි. නිමේෂ මොකද කරන්නේ? ටීචර් කෙනෙක්. ආ. ප්‍රභානි? මම මොකුත් කරන්නේ නෑ. ගෙදරට නම් ගෙදර උදව් කරන්නේ? ආතල් එකේ ඉන්නවා..